LK. අය මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ, ඉල්ලුව පළවෙනි කිස් දෙන්නේ නෑ, කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් දිස් දෙන්නේ නෑ, රක්කන් තෝරුවේ බොස් වෙන්නේ නෑ, සොබ්බට කොල්ලෝ පොස් වෙන්නේ නෑ, උරු වෙල පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස්සෙන්නේ නෑ. අකුමුකු ගැව කියලා වෙන්නේ නෑ, ඒක රැප මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හොඩි. රැප අකුරු තුනේ තේරුම රිදම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි. අය කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි. අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි, ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි. හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි, සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන්න කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට, කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට. නෙන්ඩ නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වාන කෙල්ලේ ඇත්තයි මට ඕන. අනුබ සිත්තම් පෑවේ රවට ගන්න මේ මාව මෝඩා, පැණි ධම්මික කිව්වා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින්, ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින්. රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින්, සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ, දුප්පත් මට උඹ රොඩිලුනේ. දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ, මං වයසට වඩා පොඩිලුනේ, මං වැරදි දැලක පැටලුනේ, මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ ළමයි සල්ලි තියෙනම් බං කෙල්ල ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු, මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු, රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු, මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු, රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. සැඩ සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින්, ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින්. සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝත්. බෝඩරේ කොල්ලෝ එක බහැලා ශාන්තියෙන් ඉදි දැක ෆිලා දුවන් එනවා භ්‍රාන්තියෙන් වයිගේ නමය ගනින් දෙවනි ලාච්චුවේ ස්මෝකි මතක නැද්ද රස මාංචුවේ අඩෝ සිරිත මන්ද බං පන්නන්නේ උන් කොහෙද බං අපිව අල්ලන්නේ වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ ගෙටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ ෆිල්ම් එක මග මේක තමයි පෝස්තරේ විස්තර දන්න කවුරු තියාගන්න කෝන්තරේ පිළියන්දල ආත දාන්න බෝඩරේ චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැලේ මුළු අල්ලන් වනත මුල්ලේ පුංචි බොරැල්ලේ කිරුළපන්නේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන් කොහෙ ගියත් නවතින්නේ 14 අනුවෙන් රැට පිලි වගේ ටවුන් එක මැද කැරකෙන්නේ ගැස් එක කඩබර ගිල්ල නෑ ඇඹරෙන්නේ චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ මන්තර දන්න කොල්ලෝ ටික ජල්තර වලින් ගැලවෙන්නේ.